සාදරයෙන් පිළිගන්නවා ලෝචන ටෙක් YouTube channel එකට. අද අපි කතා කරන්න යන්නේ කොහොමද ඕගොල්ලන්ගේ මාකටිං වීඩියෝ එකක් ඩෙවලොප් කරගන්නේ කියලා. අපි නම් වැඩි කතා නැතුව වීඩියෝ එකට යමු. ඔයාලට පේනවා ඇති මම හදපු වීඩියෝස් ටික. ඇත්තටම වෙබ්සයිට් එකෙන් අපිට මාර විදිහේ ක්‍රියේටිව් ඔයගොල්ලන්ගේ මාකටිං ඇඩ් එකක්, ඔයාලා ෂොප් එකට තියෙන අයිටම්ස් වලට ඇඩ් එකක් ඩෙවලොප් කරගන්න මේක ඇත්තටම යූස්ෆුල් වෙන වෙබ්සයිට් එකක්. අපි බලමු මේ වගේ මාකටිං ඇඩ් එකක් කොහොමද ජෙනරේට් කරන්නේ කියලා. ඉස්සෙල්ලාම මේ වීඩියෝ යාළුවන්ට ෂෙයා කරන්න, ලයික් කරන්න, කමෙන්ට් කරන්න, සබ්ස්ක්‍රයිබ් කරන්න. එහෙනම් බලමු කොහොමද මේ වීඩියෝ එක අපි හදාගන්නේ කියලා. ඉස්සෙල්ලා ඔයගොල්ලෝ Chrome එකට යන්න. Chrome එක කියලා Google Flow කියලා සර්ච් කරන්න. එතකොට ඔයගොල්ලන්ගේ පළවෙනි රිසල්ට් එකක් එනවා Google Flow website එක. ඒක ලොගින් වෙන්න. මෙන්න මේ Flow එක. ලොගින් වුණාම මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකක් අපිට බලා ගන්න වෙනවා. අපි දැන් මෙතන ඇකවුන්ට් එකක් ක්‍රියේට් කරන්නේ කොහොමද කියලා බලමු. පස්සේ මෙතන ක්‍රියේට් විත් ෆ්ලෝ කියන එක යන්න ඕනේ. ඊට පස්සේ මේ විදිහට ඕපන් වෙනවා ලෝඩ් වෙලා. ඊට පස්සේ ඔයාලට Gmail එකක් ඔයාලට සිලෙක්ට් කරන්න වෙනවා. මම මෙතන මගේ Gmail එකක් මං එතන දෙනවා. ඊට පස්සේ මේ වගේ ඉන්ටර්ෆේස් එකකට ආයෙත් අපි අරන් එනවා. ඊට පස්සේ මෙතන new project කියලා තියෙනවා. අපේ new project කියන එක අපි සිලෙක්ට් කරමු. ඊට පස්සේ මෙන්න මේ වගේ ටැබ් එකක් අපිට ඕපන් වෙනවා. ඊට පස්සේ අපි බලමු දැන් අපිට අයිටම් එකක් මොකක් හරි සිලෙක්ට් කරගන්න බෑ. ඊට පස්සේ අපි මෙතනින් Google එකේ ගහමු headphone කියලා. පස්සේ මං තව සාමාන්‍යයෙන් ක්වොලිටි ෆොටෝ එකක් බලමු Apple ලගේ මොනවද තියෙන හෙඩ්ෆෝන් කියලා. මං මෙන්න මේ ෆොටෝ එක සිලෙක්ට් කරගන්නවා, කොපි කරගන්නවා. ඊට පස්සේ මං යනවා ChatGPT. ChatGPT යන්නේ අපිට මේක අවශ්‍ය දැන් වීඩියෝ එක කොහොමද හදන්න ඕනේ කියලා අපිට අවශ්‍ය ප්‍රොම්ප්ට් එක අපි ගන්න ඕනේ. ChatGPT එකේ මං යනවා දැන් ලොගින් වෙනවා. ලොගින් වුණාම මගේ ඉන්ටර්ෆේස් එකක් ChatGPT එකේ තියෙනවා. අපි මෙතනින් සර්ච් කරගන්න ඕනේ මේ ඉමේජ් එක දාලා මෙන්න මේ මං ටයිප් කරන විදිහට ඒගොල්ලෝ සර්ච් කරගන්න. I want to be a marketing video. මෙහෙම සර්ච් කරා සාමාන්‍යයෙන් කොහොම සර්ච් කරත් එයාගේ නෝමලි සර්ච් කරත් ෆොන්ට් එක එයා හදලා දෙනවා ලස්සනට. ෆොන්ට් එක දුන්නාට පස්සේ මෙන්න මේ වගේ අපිට රිසල්ට් එකක් ඕපන් වෙනවා. ඊට පස්සේ අපි මෙතන මාකටිං වීඩියෝ ෆොන්ට් කියන එක අපි කොපි කරගන්න ඕනේ. මම මෙන්න මේ විදිහට කොපි කරගන්නවා. කොපි කරගෙන කලින් අර Google Flow එකට ගිහිල්ලා ආයෙ Google Flow එකට ගිහිල්ලා frames to video කියන සිලෙක්ෂන් එක අපි දෙන්න ඕනේ. ඊට පස්සේ ඔයා ඩවුන්ලෝඩ් කරගත්ත අර අයිටම් එක අපි එතන අප්ලෝඩ් කරන්න ඕනේ. ඊට පස්සේ මම මෙතන ක්‍රොප් කරගන්නවා ඒ විදිහට. ඊට පස්සේ අපි මේක දුන්නාට පස්සේ ටිකක් මෙතන ලෝඩ් වෙනවා. මේක ටිකක් වෙලා යනවා මේ වෙබ්සයිට් එකට මේක ලෝඩ් කරගන්න. ඊට පස්සේ අපි chat GPT එකෙන් ගත්ත ෆොන්ට් එක කොපි කරගෙන මෙතනට පේස්ට් කරන්න ඕනේ. මෙන්න මේ විදිහට මම පේස්ට් කරා. ඊට පස්සේ මම මෙතනින් නෙක්ස්ට් දෙනවා. ඊට පස්සේ මෙන්න මෙතන වීඩියෝ එක ජෙනරේට් වෙනවා කියලා ඔයගොල්ලන්ට පේනවා. දැන් මගේ වීඩියෝ එක ජෙනරේට් වෙලා ඉවරයි. ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් මගේ අන්තිම රිසල්ට් එක කොහොමද කියලා. අපි බලමු දැන් හදපු වීඩියෝ එක මොන වගේ වීඩියෝ එකක්ද මොන විදිහට හැදිලා තියෙන්නේ කියලා. මෙතනින් view යනවා. බලන්න පුළුවන් කොහොමද වීඩියෝ එක ජෙනරේට් වෙලා තියෙන්නේ කියලා. ඇත්තට මාර විදිහට මේක ලස්සනට හදලා දෙනවා ඒගොල්ලෝ. ඔයගොල්ලන්ටත් පුළුවන් මේ වගේ ලස්සන ඔයගොල්ලන් පොඩි ෂොප් එකක් තියෙනවා නම් ඒ ෂොප් එකේ ලස්සන ඇඩ් එකක් හදාගන්න ඕනේ නම් මෙන්න වෙබ්සයිට් එකට ගිහිල්ලා ඔයාගේ අයිටම් එක අප්ලෝඩ් කරලා ප්‍රොම්ප්ට් එක ChatGPT එකෙන් අරගෙන වැඩේ කරන්න පුළුවන්. අපි ඩවුන්ලෝඩ් කරගන්නත් පුළුවන් මෙතන ඩවුන්ලෝඩ් ඔප්ෂන් එකේ. ඒක ඩවුන්ලෝඩ් කරන්නත් ඒගොල්ලෝ දීලා තියෙන ඔප්ෂන් එක. කිසි අවුලක් නැතුව වැඩේ කරගන්න පුළුවන්. මේ වීඩියෝ එක හොඳයි කියලා හිතුණා නම් යාළුවන්ටත් දැනගන්න ෂෙයා කරන්න, කමෙන්ට් කරන්න, ලයික් කරන්න, අනිවාර්යෙන් සබ්ස්ක්‍රයිබ් කරන්න. එහෙනම් යාළුවනේ අපි තවත් ටෙක්නිකල් වීඩියෝ එකකින් අපි හමු වෙමු. හැමෝටම සුබ දවසක්.